ආසයි. උඹ කොහෙ ගිහින් එන ගමන්ද මේ? මං ගියා බං අර කරෝලියාගේ ගෙට බවුන්ඩේෂන් දාන වැඩේ චුට්ටක් බලලා එන්න කියලා. මං උඹ හම්බ වෙන්නමයි හිටියේ. අන්න සිරිලා උඹේ ගේ අසල ඉඳලා බවුන්ඩේෂමක් දානවා. මොකද්ද බං ඒ හරුපේ තේරුම? හරුපේ තේරුම උඹට තේරෙයි, ගෙදර ගිහින් බලපන්. අන්න සිරිලා උඹේ ගේ අස්සේ. මේ අපේ සිරිලා? ආ ඌ දැන් උඹලේ සිරිලා. අනේ මේ ඇසිලියෝ මේ අපූර්වට ඉන්න මිනිසුන්ට පද හදන්න නැතුව නිකන් හිටපන්. හොඳට ඉන්න උන් උඹට තේරෙයි බං. අන්න ගමේම මිනිස්සු කතා වෙනවා සිරිලා උඹගේ ගේ අස්සේ රිංගනවා කියලා. අනේ මේ ගමේම කතා හදලා පතුරවන්නේ උඹ. ගමේ උන් නෙමෙයි. මම නෙමෙයි බං. උඹලට හැමදාම වැරදි ඇසිලියා. හරුපේ තේරුම උඹට තේරෙයි. ගෙදර ගිහින් බලහන්කො සිරිල් උඹේ ගේ අස්සේ. අනේ මේ උඹගේ පට්ටන්දරෙත් මගෙන් අහගන්න නැතුව ඉඳපන්. පියදාස අයියේ මේ උඹට තේරෙයි දවසක මං කියන්නේ මොකද්ද කියලා. කට වහගෙන පලයන් බං යන්න. අනේ පලයන් බං යන්න, උඹලට තේරෙයි මං යනවා යන්න.